Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. In this video, I am going to teach you how to use have to and has to. මේ වීඩියෝ එකෙන් මම ඔබට have to සහ has to නිවැරදිව භාවිත කරන ආකාරයයි උගන්වන්න යන්නේ. have to ගේ සහ has to ගේ සිංහල තේරුම තමයි සිද්ධ වෙනවා කියන එක. යම්කිසි ක්‍රියාවක් වගකීමක් වශයෙන් එහෙම නැත්නම් යුතුයකමක් වශයෙන් කරන්න සිද්ධ වෙනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපේ have to සහ has to භාවිත කරනු ලබනවා. I we you they එක්ක අපි ගන්නේ have to, he she it නිමල් වැනි ඒකවචන කර්තෘ පද සමග අපේ has to භාවිත කරනු ලබනවා. I have to, we have to, you have to, they have to, he has to, she has to, it has to, නිමල් has to. හොඳයි, අපි වාක්‍ය කිහිපයක් නිර්මාණය කරමු. මට දැන් යන්න සිද්ධ වෙනවා. මට දැන් යන්න සිද්ධ වෙනවා. I have to go now. I have to go now. ඔබ හොඳින් මතක තියාගන්න have to ට පස්සේ to ට පස්සේ අපි දාන්නේ ක්‍රියාපදයේ base form එක. නොයසේනම් ක්‍රියාපදයේ මූලික ස්වරූපය. කිසිදු වෙනසක් ඔබ ක්‍රියාපදයට කරන්න යන්න එපා. I have to go now. මට දැන් යන්න සිද්ධ වෙනවා. It's late. I have to go now. පරක්කුයි මට දැන් යන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් නිමල් is waiting for me. නිමල් මං එනකම් බලාගෙන ඉන්නවා. I have to go now. මට දැන් යන්න සිද්ධ වෙනවා. අන්නේ ආකාරයට අදහස් ප්‍රකාශ කිරීමේදී අපේ have to එහෙම නැත්නම් has to භාවිත කරනු ලබනවා. හොඳයි, අපි දෙවෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. මට කාමරය පිරිසිදු කරන්න සිද්ධ වෙනවා. I have to clean the room. පිරිසිදු කරනවා clean. I have to clean the room. මට කාමරය පිරිසිදු කරන්න සිද්ධ වෙනවා. My friends are coming today. I have to clean the room. අද මගේ යාළුවෝ එනවා. මට කාමරය පිරිසිදු කරන්න සිද්ධ වෙනවා. I have to clean the room. ඇයට කාමරය පිරිසිදු කරන්න සිද්ධ වෙනවා යනුවෙන් ඔබ කොහොමද අදහස ප්‍රකාශ කරන්නේ? ඇය she has to clean the room. ඇයට කාමරය පිරිසිදු කරන්න සිද්ධ වෙනවා. යුතුයකමක් වශයෙන් එහෙම නැත්නම් වගකීමක් වශයෙන් යම්කිසි ක්‍රියාවක් කරන්න සිද්ධ වෙනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට තමයි අපේ have to සහ has to භාවිත කරනු ලබන්නේ. හොඳයි, මේ සමගම Zoom හරහා ඔන්ලයින් කරන අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය පිළිබඳවත් ඔබව දැනුවත් කරන්න කැමතියි. ඉතින් ඔබ කැමති නම් ඔබේ ඉංග්‍රීසි දැනුම ඒ වගේම ඔබේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වර්ධනය කරගන්න ඔබට පුළුවන් අපගේ පාඨමාලාවට සම්බන්ධ වන්න. පාඨමාලාව පිළිබඳ සියලු විස්තර නොමිලේ පවත්වන ආරම්භක දින දේශනයේදී අපි ඔබට ලබා දෙනවා. ඉතින් ඉදිරි දිනයකදී අපි කරන ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වන්නට තිරයේ දිස්සෙන මෙන්න මේ නම්බරයකට 071 47 22 516ට මේ දැම්ම ඔබේ නම WhatsApp කරන්න මේ වැඩසටහනට. එහෙම නැත්නම් මේ ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වන්නට ඔබට කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වන්නේ නැහැ. ඒ වගේම කිසිදු වයස් ભેදයක් නැහැ. පාසල යන දරුවන්ට, රැකියා කරන අයට, කොටින්ම කියනවා නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති සෑම සියලු දෙනාටම මේ නොමිලේ ඉංග්‍රීසි දේශනයට සම්බන්ධ වෙලා පාඨමාලාව පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. හොඳයි, එහෙනම් තිරේ දිස්සර මෙන්න මේ නම්බරයකට ඔබේ නම මේ දැන්ම WhatsApp කරන්න. අපි ඔබට වැඩිදුර විස්තර ලබා දෙන්නම්. හොඳයි, අපි එහෙනම් ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. මට අද මගේ ෆෝන් බිල් එක ගෙවන්න සිද්ධ වෙනවා. මට අද මගේ ෆෝන් බිල් එක ගෙවන්න සිද්ධ වෙනවා. ගෙවනවට අපි කියන්නේ pay කියලා. I have to pay. මට ගෙවන්න සිද්ධ වෙනවා. I have to pay my phone bill today. I have to pay my phone bill today. මට අද මගේ ෆෝන් බිල් එක ගෙවන්න සිද්ධ වෙනවා. I have to pay my phone bill today. හොඳයි, අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. ඔවුන්ට රැස්වීම කල් දමන්න සිද්ධ වෙනවා. කල් දමනකොට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ postpone කියලා. They have to postpone. ඔවුන්ට කල් දමන්න සිද්ධ වෙනවා. They have to postpone the meeting. ඔවුන්ට රැස්වීම කල් දමන්න සිද්ධ වෙනවා. They have to postpone the meeting. හොඳයි, අපි ඊගාව වාක්‍යයට අවධානය යොමු කරමු.
අපිට මේ ක්‍රමය වෙනස් කරන්න සිද්ධ වෙනවා. වෙනස් කරනවා change මේ ක්‍රමය this system. අපිට මේ ක්‍රමය වෙනස් කරන්න සිද්ධ වෙනවා. We have to change this system. We have to change this system. අපිට මේ ක්‍රමය වෙනස් කරන්න සිද්ධ වෙනවා. හොඳින් මතක තියාගන්න ඔබට පුළුවන් නම් තව වාක්‍ය නිර්මාණය කරන්න මේ ලෙසන් එක හොඳින් අවබෝධ කරගෙන. ඒ වගේම මම ඔබට යෝජනා කරනවා පහළ comment section එකේ comment එකක් දාන්න මේ ලෙසන් එක ගැන. ඒ වගේම like එකක් දාන්නත් අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න මේ ලෙසන් එක share කරන්නත් ඔබ අමතක කරන්න එපා. හොඳයි අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. ඔවුන්ට ඡන්දය ලබන මාසයේ පවත්වන්න සිද්ධ වෙනවා. ඔවුන්ට මැතිවරණය ලබන මාසයේ පවත්වන්න සිද්ධ වෙනවා. පවත්වනවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ hold කියලා. පවත්වනවා hold. They have to hold the election next month. They have to hold the election next month. ඔවුන්ට මැතිවරණය නොයසේනම් ඡන්දය ලබන මාසයේ පවත්වන්න සිද්ධ වෙනවා. They have to hold the election next month. හොඳයි අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. ඇයට හෙට වේලාසනින් නැගිටින්න සිද්ධ වෙනවා. ඇයට හෙට වේලාසනින් නැගිටින්න සිද්ධ වෙනවා. නැගිටිනවට අපි කියන්නේ get up කියලා. වේලාසනින් කියන්න අපි ගන්නේ early කියලා. She has to get up early tomorrow. She has to get up early tomorrow. ඇයට හෙට වේලාසනින් නැගිටින්න සිද්ධ වෙනවා. හොඳයි එහෙනම් මේ වාක්‍ය රටාවෙන් නැත්තම් මේ භාවිතයෙන් තව වාක්‍ය හදන්න කියලා මම ඔබට නැවතත් යෝජනා කරනවා. ඒ වගේම අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වන්නට තිරේ දිස්වන මේ නම්බර් එකට මේ දැන්ම ඔබේ නම WhatsApp කරන්න කියලාත් මම යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.